ශොක්මන් සහ සමරවික්‍රම අනර්ඝ කාර්යාලීය ගෘහ භාණ්ඩ සහ උපකරණ වෙන්දේසිය. කාර්යාලීය ගෘහ භාණ්ඩ, ලියන මේස, වර්ක් ස්ටේෂන්, ලාච්චු හතරේ කබඩ්, ලිපි ද්‍රව්‍ය රාක්ක සහ කබඩ්, බ්ලයින්ඩ්ස්, මොබයිල් ඩ්‍රෝවර් කබඩ්ස්, වීදුරු කියුබිකල් සහ දොරවල් සහිත කාර්යාල පාටිෂන්, ෆැබ්‍රික් පාටිෂන්, බුමුතුරුණු සහ තවත් භාණ්ඩ. මැයි 31 සෙනසුරාදා උදෑසන 10 සිට DFCC බැංකු ප්‍රධාන කාර්යාලය නොම්බර 73 5 ගාලුපාර කොළඹ 3 හිදී වෙන්දේසියේ විකිණේ. භාණ්ඩ පරීක්ෂා කිරීම මැයි 29 බ්‍රහස්පතින්දා සහ 30 සිකුරාදා පෙරවරු 9 සිට පස්වරු 5 දක්වා වෙන්දේසිය පැවැත්වෙන ස්ථානයේදී. වැඩි විස්තර සහ ඡායාරූප සඳහා අපගේ වෙබ් අඩවියට දැන්ම පිවිසෙන්න. ශොක්මන් ඇන්ඩ් සමරවික්‍රම, එකම රටක්, එකම වෙන්දේසිකරුවෙක්, වසර 133ක සේවා විශිෂ්ටත්ව සැමරුම.